දැන් අපේ මිනිස්සු රැල්ලට ගස් වවන්නත් පටන් අරගෙන. You would see how much garbage has been dumped into the Kalani River. මිනිස්සු ගස් කපනවට සමානුපාතිකවම වේගයකින් දැන් ගස් වවන්නත් පටන් අරගෙන. පරිසරය තමයි අපිව මවන්නේ. ඒ වගේම පරිසරය තමයි අපිව පවත්ව ගන්න. අපිට අර බිල්ඩින් මානසිකත්වය වැඩිනේ. අපේ ජීවිතය රැකෙන්නේ අපේ පරිසරය රැකුණොත් විතරයි. අනිවාර්යෙන්ම අපි දැනගන්න ඕනේ ඇටිටියුඩ් කියන කාරණාවට එකඟ වෙන්න. Ayubowan. Looking at the future through a third eye. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime time intellectual program of the youth. යුගේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන Charana TV ඔබට ගෙනෙන Seethala Eethala. Let's look at our 6 speakers. මම පොඩිම කාලේ වෙනත් අපේ ප්‍රයිමරියට පොඩ්ඩක් ගිහිල්ලා මතකයේ ආවර්ජනය කරලා බැලුවොත් අපි ලියපු මේ රචනාවක් තිබ්බ පරිසරය ගැන. අපි හැමෝම මේ මෙතන ඉන්න 8 දෙනාම සහ මේ ගෙදරින් දැන් අපිව නරඹන ඔබ සියලු දෙනාමත් පරිසරය ගැන ඕන තරම් රචනා ලියලා ඇති. එතනදී අපි කිව්වේ පරිසරය ආරක්ෂා කරන්න ඕනේ. එහෙම නැත්නම් අපේ පරිසරයේ මෙන්න මේ දේවල් තියෙනවා. හරිම යුනික් මේ අද්විතීයයි මේ පරිසරය අපි ආරක්ෂා කරගන්න ඕනේ ওই විදිහට. හැබැයි වසර ගණනාවක් ගිහිලා අද සීතල ඊතල වැඩසටහනෙත් නැවත වරක් ඒ ප්‍රාථමික මට්ටමේදී අපි කතා කරපු මාතෘකාව පොඩ්ඩක් එතනින් ඔබට ගිහිලා තරුණයන් විදිහට කතා කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. තවමත් ශ්‍රී ලංකාව විතරක් නෙවෙයි පොදුවේ මුළු ලෝකයේම මේ පාරිසරිකමය ගැටලු වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන නිසා. අන්න ඒ නිසාවෙන් මේ පරිසරය කියන මේ අද්විතීය සංකල්පය කොයි විදිහටද වර්තමානයේ වෙනකොට අපේ ජීවිතවලට ගොදුරක් වෙන මට්ටමට තර්ජනයක් වෙන මට්ටමට වෙනස් වෙලා තියෙන්නේ. පරිසරයේ තියෙන්න ඕන ඒ භෞතිකමය සාධකයන් ටික අපේ ජීවිතවලට නැවත වරක් පෙරලා තර්ජනයක් බවට පත් කරන්නේ. එහෙම නැත්නම් අපිට නැතුවම බැරි පාරිසරිකමය සාධකයන් ටික අපේ ජීවිතවලට ඇඟිල්ල දික් කරන මට්ටමට පත් වෙලා. මේ හැමදේම මිනිස්සු වෙච්ච අපේ ක්‍රියාකාරකම් නිසා නෙවෙයිද කියලා නැවත වරක් අපිට ප්‍රශ්නාර්ථයක් ඔබට ඉදිරිපත් කරන්න හැකියාව තියෙනවා. මෙන්න මේ කරුණු කාරණා නිසාවෙන් අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා බහ කරන්න තෝරගත් මාතෘකාව පරිසරය සහ අපේ රට. Environment, like Hiranya gave a broad introduction to what environment is and how youngsters, or including 8 of us, went through or introduced ourselves to the environment. Let's look at what is environment. We all know the thing that we all live upon, and something that we all value is environment. Look at the environment that we live right now. If we go outside, we can see so much of pollution. We can see so much of different things add to our air where we breathe upon. There are certain things when it comes to environment. There can be trees, so many different things in the environment. But we should make sure that an environment should be conserved and brought towards, kept in conserve in order to have a better future for our future generation. With that, we have so many things or so many speakers talking about environment and Sri Lanka. And our first speaker is Pyumi Nanayakara. අපේ රටේ මිනිස්සු හරි දක්ෂයිනේ රැල්ලට දේවල් කරන්න. කාලයක් අපි රැල්ලට චිත්‍ර ඇඳා. කාලයක් අපි රැල්ලට ඡන්දෙ දුන්නා. දැන් අපේ මිනිස්සු රැල්ලට ගස් වවන්නත් පටන් අරගෙන. ඇත්තටම මේ ෆොරස්ට් රීස්ටොරේෂන් කියන concept එක කොයිතරම් දුරට සාර්ථකද? අපි ඒ ගැන චුට්ටක් කතා කරමු. අපි දන්නවා මේ පරිසරය හැදිලා තියෙන්නේ ජීවීන්ගේ ජීවී ක්‍රියා ඔක්කොම එකට එකතු වෙලා ඒ දේවල් වලින් තමයි මේ පරිසරයේ සමතුලිතතාවය රැකිලා තියෙන්නේ. එතකොට අපේ මේ මානව වර්ගයා දැන් වෙනකොට මේ වනාන්තර විනාශ කරන එක ශීඝ්‍රයෙන් කරගෙන යනවා. ඒක ලංකාව ඇතුලේ බොහොම වේගෙන් සිද්ධ වෙන දෙයක්. හැබැයි අපේ මිනිස්සු ගස් කපනවට සමානුපාතිකවම වේගයකින් දැන් ගස් වවන්නත් පටන් අරගෙන.
හැබැයි ඔබ දන්නවද මේ ශාක මේ සත්තු හැදිලා තියෙන්නේ ඔවුන් ඉන්න පරිසර රටාවන් වලට අනුගත වෙලා කියලා. එතකොට ඔබ ශාක විනාශ කරලා නැවත වතාවක් මේ ශාක ප්‍රජාව ඇති කරනවා කියන එක මොනතරම් දුරට සාර්ථක වෙයි කියලාද ඔබ හිතන්නේ? දැන් වෙනකොට ලංකාවේ ආරම්භ වෙලා තියෙනවා මේ කුඹුක් සහ මී කියන ශාකයන් ගිහිල්ලා තෙත් කලාපේ රෝපණය කරන්නට. හැබැයි ඔබ දන්නවද කුඹුක් කියලා කියන්නේ ලංකාවේ වියලි කලාපේ හැදෙන ශාකයක්. ඔවුන් කරන්නේ ඔවුන් තුල ජලය තිර කරගන්න එක. එතකොට මේ වියලි කලාපේ හැදෙන ශාකයක් ගෙනහිල්ලා තෙත් කලාපේ වවන එකෙන් මොකක්ද ලැබෙන ප්‍රයෝජනය? අන්තිමට ඒ ගහට හරියට වර්ධනය වෙන්නත් නැහැ. ඒ බයෝඩයිවර්සිටි සිස්ටම් එකටත් ඒකෙන් බලපෑමක් වෙනවා. ඒ විතරක් නෙමෙයි දැන් වෙනකොට මැන්ග්‍රෝව් රීස්ටොරේෂන් කියන එක එහෙමත් නැත්නම් කඩලාන ශාක නැවත ප්‍රතිස්ථාපනය කියන එකත් ලංකාවේ තුල ආරම්භ වෙලා තියෙනවා. හැබැයි ඔබ දන්නවද කඩලාන ශාක කියලා කියන්නේත් එහෙම අපි ආවට ගියාට අපිට වෙරළ පද්ධතියක පිහිටවන්න බැරි ශාක පද්ධතියක් කියලා. ඔවුන්ට අනුගත වෙච්ච පරිසර පද්ධතිවල පමණයි සාර්ථකව වර්ධනය වෙන්නේ. එතකොට ලංකාව ඇතුලේ මේ සම්බන්ධව නීති රීති ක්‍රියාත්මක කරන මධ්‍යම පරිසර අධිකාරිය වේවා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව වේවා වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුව වේවා මේ පිළිබඳව අවධානය යොමු කරලා නැද්ද? ඔව් මේ ප්‍රශ්නය අපිටත් එනවා. එතකොට මේ ආයතනවල ඉන්න ඉහළ තරතුරු දරන නිලධාරීන් මේ තරම් දෙයක් සිද්ධ වෙනකොට කරන්නේ මොනවද? ඒ ප්‍රශ්නය අපිටත් මතුවෙනවා. ඇත්තටම ලංකාව ඇතුලේ නීති පොත්වල විතරක් ලියලා තිබුණට ඒවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒක අපි අත්දැකීමෙන්ම දන්නවා. මෙන්න මේ දේවල් නිසා අද වෙනකොට ලංකාව ඇතුලේ මේ තියෙන ජෛව පද්ධතියට ලොකු හානියක් සිද්ධ වෙලා තියෙනවා. එතකොට මේ හානිය නිසා අනාගතයේදී අපිට මිනිස්සු හැටියට ඒ වගේම සතුන්ට අනිකුත් ජීවීන්ට මොන වගේ ලොකු බලපෑමකට මුහුණ දෙන්න සිද්ධ වෙයිද? ඒ ගැටලුව ඔබට ඉදිරිපත් කරනවා. Thank you very much, Piyumi, because like she mentioned, there are certain things that should be done in a proper manner. But unfortunately, in our country, there are certain things that is not done in the proper manner. That's what she explained. There are like a plant that she gave as an example. It's not supposed to be grown in that zone or a wet zone or whatever. At that point, they ended up growing in a wrong zone. Just think about your zone as well. If you are doing something which is not in a proper way, just think about your own self as an example. If you are not growing in a proper place, you'll end up in a wrong place. That's a simple example that you can take as an individual in the society. So let's do something about it. Authorities, it's your opportunity to take up the big hand and move ahead. විශේෂයෙන්ම මේ ලහන් පියුමි කතාව පටන් ගන්න මේ වන සංරක්ෂණය එහෙම නැත්නම් වන රෝපණය මේ concept එක අපි මෑත කාලෙදි විතරක් නෙවෙයි අපි මීට දශක දෙක තුනකට කලින් ඉඳන් පවා කතා කරනවා මේ වන විනාශයට විසඳුම මොකක්ද වන රෝපණය. හැබැයි අපි ගස් කපන පරිමාණයට සාපේක්ෂව ඒ තරම් ප්‍රමාණයක් නැවත මේ වන වගාව සිද්ධ කරනවද කියන එක ප්‍රශ්නාර්ථයක්. අපි එන්න මේ කාලගුණ විපර්යාස සිද්ධ වෙනවා අපිට සහ මේ වන සතුන්ට බීමට ගත හැකි ජල ප්‍රමාණය එන්න අවම මට්ටමකටපත් වෙනවා කියලා දන්නවා. එතනින් එහාට ගිහලා මේ ජල විදුලිය උත්පාදනය කරන මේ ක්‍රියාදාමයට තර්ජනයක් එල්ල වෙලා තිනවා. මෙන්න මේ සියලුම කාරණා පාදක කරගෙන වන වගාව කියන එහෙම නැත්නම් මේ ඩිෆොරස්ට්‍රේෂන් කියන සමවෙන් රීෆොරස්ට්‍රේෂන් කියන concept එක නැවත වතාවක් කතා බහට ලක් කරන්න ඕන කාලෙක අපි මේ ඉන්නේ. අද අපි කතා කරන මාතෘකාව පරිසරය සහ අපේ රට. අපි ඊළඟ කතිකයා සූදානමින් මේ තිමෙත් ජයවර්ධන. In Sri Lanka, the environment is something that we do not care about at all. It is at the bottom of the barrel of our concerns. A very good example of this is if you look at a lonely street, you would see garbage piled up at the sides of it. If you go to Crow's Island beach around Colombo, you would see how much garbage has been dumped into the Kalani River, which ends up surfacing to that beach. And when you look at Crow's Island beach, it's filled with garbage and it gets spotlessly cleaned every 2 years or so. But it ends up being polluted again and again. It's not a wonder that this is a polluted beach in Sri Lanka, but this beach depicts how much we care for the environment. It shows how tough we are when it comes to our environment. And every time you look at that beach, it's cleaned not by a governmental organization, not by the authority that is in charge of the beach,
In fact, there's an authority in charge of the beach, but it does not get cleaned by that authority. It gets cleaned every time by a non-governmental organization every 2 years. So what did this tell you? This tells that we are not regulating our environmental situation within the country at a proper manner. If you look at it in a much deeper level, you can see that the Beach Conservation Commission is under the Development Authority. That's a bit unrelated, but it is actually. So my question is that how come an authority that has expertise in fields such as civil engineering take decisions about our coasts? That's extremely unrelated. So these actions and these examples actually show us that us Sri Lankans do not actually care enough about our environment. And this country has a really beautiful environment that has been ignored by us. And we need to pass more legislature, we need to make people more aware about the environment and how important it is. And it is also evident that the people in charge are not very educated about the environment. Well, we can't really blame them because we chose them. So it's time to say that we need to take a stance. People need to be more aware. We need to create awareness and we need to protect it before it's too late. පරිසරය වෙනුවෙන් පරිසරය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් කොයිතරම්නම් රජයේ ආයතන තිබුණත් ඔවුන්ගේ මැදිහත් වීමක් නැතිනම් එහෙමත් නැත්නම් ඔවුන් ඒ වෙනුවෙන් අවශ්‍ය ක්‍රියාමාර්ගයන් ගන්නේ නැත්නම් අපි කාටද ඇඟිල්ල දික් කරලා මේ ප්‍රශ්න ගැන කතා කරන්නේ. අපේ සමාජය අපි දැනුවත් මේ ප්‍රශ්න පිළිබඳව නමුත් අපිට අවශ්‍ය ඒ දැනුවත්භාවය එහෙමත් නැත්නම් මෙතනින් එහාට ගිහිලා ඒ අවශ්‍ය ඒ මූල්‍යමය වටිනාකම වෙන්න පුළුවන් එහෙමත් එහාට එතනින් උත් එහාට ගිහිලා අවශ්‍ය අලුත් තාක්ෂණය වෙන්නට පුළුවන් මේ පරිසරය සංරක්ෂණය කර ගැනීම වෙනුවෙන් අපිට ලබා ගන්නට අවශ්‍ය රාජ්‍ය ආයතන ටික මේ පිළිබඳව සංවේදී නොවන තාක්කල් අපිට පුළුවන් ද අපි මේ පරිසරය පිළිබඳව අපි දකින සුබ සීනය සැබෑ කර ගන්නට. අනේ නිසාවෙන් තිමෙත් බොහොම ස්තුතියි මේ කරුණ අපිට ඉස්මතු කරාට අපි මිනිස්සුන්ව දැනුවත්භාවය ලබා දෙනවා වගේම මිනිස්සු දැනුවත් කරනවා වගේම තමයි මේ රාජ්‍ය ආයතන ටිකත් සිහිය එලවා ගන්නට ඕනේ අපිටත් රාජකාරියක් තියෙනවා කියන එක. It's not just only about how they implement Hiranya. If we look closely at Thimet's speech, we can hear how he says there are certain departments who is not actually doesn't have the expertise and are given another department which is completely irrelevant. Just think about that. Actually, that is Sri Lanka. If we take the governmental system, they always provide or they always allocate the system to a party who doesn't have actually no knowledge about it. First of all, allocate it to the proper coastal department. Like he mentioned, if the Civil Engineering Development Authority or whatever the civil engineering expertise think about the coast, that doesn't match up. We should make sure whatever done in the proper manner is given to the proper authorities. Then regulate something or educate them how to go about it. It's better than going about it or educating them and then putting it to someone else's responsibility. Think about that as well, because this is for the authorities and also for the younger generation as well. So our next speaker, this is Pathum Makash. පරිසරය සහ අපේ රට අපි මෙච්චර වෙලා කතා කරපු මාතෘකා ඔක්කොමත් එක කතා කරේ අපේ මේ පුංචි ලංකාව ගැනනේ. සාමාන්‍යයෙන් අපි කියනවා පෙරදිග ලෝකයේ මුතු ඇටය ලංකාව කියලා. මේ ඔක්කොමත් එක්ක මේ ඔක්කොම කරුණු කාරණා කතා කරද්දී අපි හැමදාම කියන දෙයක් මට මුලින්ම කියන්න හිතනවා. ඒක තමයි ඇටිටියුඩ් එක. අපි මොන තරම් වාද කරලා කොච්චර කියලා දුන්නත් ලංකාවේ මිනිස්සු ඇටිටියුඩ් එක හදාගන්න නැති තැන පරිසරය ආරක්ෂා කිරීම කියන්නේ හරි අසීරු කාර්යයක්. මිනිස්සු ටොපිකොලේ පාරේ දාන තැන ඉඳලා තමන්ගේ දරුවව කාර් එකේ දාගෙන කුණු බෑග් එකක් විසික් කරලා යන තැන දක්වාම අපේ ඇටිටියුඩ් එක ගැන අපි හිතන්නේ නැතුව අපි ඒක ඒ ආකාරයෙන් තියාගෙන ඉන්නවා නම් අපි මේ කතා කොච්චර කරත් වෙන්නේ නැහැ. ඕක සරල තැන. මම දැන් එක්කන් යන්නම් ලොකු තැනකට. අපි කතා කරමුකෝ ලංකාව කිව්වම විවිධාකාරයේ සංවර්ධන ව්‍යාපෘති තියෙනවා. පෝට් සිටි එක වෙන්න පුළුවන්, එක ලොකු උස බිල්ඩින් වෙන්න පුළුවන්, මහා මාර්ග වෙන්න පුළුවන්, අධිවේගී මාර්ග වෙන්න පුළුවන්. ඔය එක ප්‍රොජෙක්ට් වෙන්නේ කොහොමද?
අදාළ කාලයේදී අදාළ ජනාධිපතිවරයා එනවා ඔහු කළ සේවාව හොවා දක්වන්න ඔහු ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්නවා ඊළඟ අග්‍රාමාත්‍යතුමා කරනවා මම තමයි මහා මාර්ග ඇමති කියලා එයා පාරක් හදනවා ඔය කරන හැම එක්කෙනාම මාරුවෙන් මාරුවට ප්‍රොජෙක්ට් ගේනවා හැබැයි ඔය කාටවත් මෙන්න මං කියන කතාව ගැන ආකල්පයක් තිබුණේ නැහැ අපේ ලංකාවේ වෙච්ච ආර්ථික සංවර්ධන ව්‍යාපෘති මං කියනවා හැප්හැසර්ඩ් කියලා අවශ්‍ය වෙලාවට අවශ්‍ය තැනට නෙමෙයි ප්ලෑන් එකක් ඇතුව නෙමෙයි මේව කරේ කරන්නම් වාලේ කරේ ඕකේ විනාශය වෙන්නේ භුක්ති විඳින්න මටත් නෙමෙයි සමහර විට මගෙන් පස්සේන පරම්පරාවට වෙන්නත් පුළුවන් මොකද්ද හේතුව හැප්හැසර්ඩ් ව්‍යාපෘතිය හැමතැනම තියෙද්දි වෙන්නේ ඒක හරියට න්‍යායාත්මකව පරිසරය පිළිබඳ ගවේෂණය කරලා හරියාන කාල ක්‍රමවේදයකින් නැකරුවම ඒවයි ප්‍රතිවිපාක එන්න දැම්ම නෙමෙයි මිනිස්සු ඒවයි රසවින්දනය කරයි භුක්ති විඳි ෂෝක් අපිට පෝට් සිටි එකක් තියෙනවා අපිට මහා මාර්ග තියෙනවා අදී මේව හැදෙන්න ඕනේ වෙන රටවල් මේව කරන්නේ කොහොමද අංක 1 පරිසරය ගැන හිතනවා අපි හිතන්නේ නැහැ ඒ හින්දා අපිට අර බිල්ඩින් මානසිකත්වයේ වැඩිනේ ඒ හින්දා අපි පරිසරය ගැන අමතක කරනවා ඊළඟ කාරණේ පරිසරය ගැන අපිට වැලියු එකක් තියෙනවද මේ සමීපයේ වෙච්ච සිදුවීමක් මතක් කරන්නම්කෝ හැමෝම කතා කරා එක්ස්ප්‍රස් පර්ල් එක ගැන එක්ස්ප්‍රස් පර්ල් එක ගැන දැන් මතකද මීඩියා වලට ඒ කාලේ විකුණන් කන්න පුළුවන් නිවුස් එකක් වුණාම එක්ස්ප්‍රස් පර්ල් හැමදාම නිවුස් වෙන මාතෘකාවක්. හැබැයි අද වෙද්දිත් වන්දියක් ගැන කතා කරනවද? අද වෙද්දිත් ප්ලාස්ටික් පැලට් මීගමෝ වෙරළේ හැමතැනම තියෙනවා. සමහර තැන්වල යට වෙලා තියෙනවා කියලා අපිට මතක් වුණාද? නෑ. නිවුස් එකකට අමතක කරන්න පුළුවන් තරමටම අපේ පරිසර කන්සර්වේෂන් කියන එක යට ගිහිල්ලා නම් අපේ ආයතන වල වගකීම මොකක්ද ඊළඟට යම්කිසි ජනාධිපති කෙනෙක් පත් වුණාට පස්සේ විද්‍යාත්මක ක්‍රමයකට අමාත්‍යාංශ ටික බෙදනවා ඔය අමාත්‍යාංශ ටික බෙදුවාට පස්සේ මොකද කරේ අර කලින් කතිකයා කිව්වා වගේම කොහෙත්ම සම්බන්ධතාවයක් නැති ආයතනයකට අමාත්‍යාංශයකට පරිසර සංරක්ෂණ ආයතනයක් දානවා මේ කතාව ඔක්කොම එකතු වුණාම අවසානයේ වෙන්නේ අර කියපු පෙරදිග ධාන්‍යාගාරය පෙරදිග මුතු ඇටය අන්තිමේදී කුණු ගොඩකින් ඉවර වෙන එක මේක නවත්තන්න මොකද්ද කරන්න ඕනේ ජාතික ප්‍රතිපත්තියක් ඇතුව වැඩ කරමු ස්තුතියි Thank you very much, Pathum. Like he mentioned, even though whatever the authority that we have, whatever the situation, whatever the person who's responsible for it, if we don't make the attitude, if we don't work towards the proper attitude, that will end up in a controversy. Because nowadays we know, if we can't actually take a decision, okay, let's say if you are a person who's walking maybe in the street, and if you see a person dropping maybe trying to litter the environment, what would you do? You would just walk past it. That's what actually meant, that's what actually happened. That's the reason we are here to talk about this issue, about environment and Sri Lanka. Thank you very much, Pathum, to bringing in your opinion on this matter as well. රටක් සංවර්ධනය කරන්නේ කොහොමද පරිසරය ගැන හිතලා. සමහර විට මෙහෙ වගේ ප්‍රශ්නයක් යම් කෙනෙක්ට ඇති වෙන්න පුළුවන්. අපි බිල්ඩින් හදන්නත් ඕනේ, පාරවල් හදන්නත් ඕනේ, අලුත් අලුත් ඉදිකිරීම් කරන්නත් ඕනේ. මේ අතරතුර කොහොමද පරිසරයත් ආරක්ෂා කරන්නේ? ඇත්තටම නිවැරදි ප්‍රතිපත්තියක්, නියාමනයක්, යාන්ත්‍රණයක් තියෙනවා නම් අපි කොයි විදිහටද සංවර්ධන ක්‍රියාදාමයන් සිද්ධ කරන්නට ඕනේ මේ පරිසරයත් එක්ක ඒකාබද්ධ වෙලා මේ පරිසරයට හානි කරන ඒ සීමාව අවම මට්ටමක තියාගෙන කියලා අපිට නිවැරදි අවබෝධයක් සහ ඒ වෙනුවෙන් අපි ගොඩනගාගත්ත අපේ සැලසුමක් තියෙනවා නම් පැතුම් කියපු විදිහට ඇත්තටම අපිට පරිසර හානිය අවම මට්ටමක තියාගෙන මේ රටේ සංවර්ධනය කරා ගමන් කරන්න පුළුවන් වෙයි. අද අපි කතා කරමින් ඉන්න මාතෘකාව පරිසරය සහ අපේ රට. අපි කෙටි විරාමයක් ලබාගෙන අපේ මීළඟ කතිකයින් තුන්දෙනාත් එක්ක එකතු You're back with Charana TV Seethala Eethala. Today's topic is environment and Sri Lanka. So we are done with 3 speakers, 3 more to go and a discussion round as well. This is our next speaker, Vishmi Tashmila. පරිසරය හා අපේ රට. රතු ඉන්දියානු ජාතික සියටල් හරි අපූර්ව කතාවක් අපේ පරිසරය ගැන මෙන්න මෙහෙම කියලා තියෙනවා. අලුත උපන් දරුවා තමන්ගේ අම්මගේ හදගැස්මට ආදරය කරන්න වගේ අපිටත් මේ පරිසරයට ආදරය කරන්න කියලා තියෙනවා. ඒක ඇත්ත. අපි මේ ලෝකේ එළිය
දැකපු දවසේ ඉඳන් අපි මැරෙනකම්ම අපි ජීවත් වෙන මේ වටපිටාවට තමයි අපි කියන්නේ පරිසරය කියලා. මේ ගස් කොළන්, මේ සතා සිව්පවන්, මේ ඇලදොල, මේ හැමදේම අපේ ජීවිතයට එකතු වෙනවා. ඔහොම අපි කතා කරගෙන යද්දී අපි දන්නවා මේ ලෝකේ ජීවයේ රඳා පවතින ප්‍රධානතම සාධකයක් වෙන ජලය අපිට ලැබෙන්නේ මේ ස්වභාව ධර්මයෙන්, මේ පරිසරයෙන් කියලා. ලෝකෙ 70%ක් ජලය තිබුණත් අපිට තියෙන්නේ 1%ක වගේ සුළු ප්‍රමාණයක් පානීය කරන්න අපේ අත්‍යවශ්‍යතා සිද්ධ කරගන්න පුළුවන් ජල ප්‍රමාණයක්. ওই අතරේ මෙහෙම දේවල් වෙද්දී අපේ ලංකාව ගැන කතා කරොත් අපේ ලංකාවේ ජලය ලැබෙන ප්‍රධානම ක්‍රමය වෙන්නේ වර්ෂාව. වර්ෂාව ලැබුණට පස්සේ අපේ ලංකාවේ තියෙන ගංගා 103ත් ඊට අමතරව වැව් පොකුණු අනිකුත් ජලය රඳා පවතින ස්ථානවලට ජලය ලැබෙනවා. එහෙම නොලැබුණු කාලවලට තමයි ජල හිඟයන් වගේම ওই වැව් පොකුණුව හිඳී යන්නේ. එහෙම වෙද්දිත් අපේ රටේ මිනිස්සුන්ට මේ ජල සම්පත එහෙම නැත්නම් මේ ජල සම්පත සුරක ගන්න ඕන කියන දේ අමතක වෙලා යනවා. අපිට දකින්න පුළුවන් හොඳම උදාහරණ විදිහට මම මෙන්න මේ ටික කියන්නම්. හොරණ ප්‍රදේශය, රත්මලාන ප්‍රදේශ, අඟුලුවාතොට සහ කැලණි ගංගාව අවට මේ ජල දූෂණය පිළිබඳ හොඳම උදාහරණ දකින්න පුළුවන්. කර්මාන්තශාලා විශාල ප්‍රමාණයකින් රසායනික අපද්‍රව්‍ය, ඒ වගේම අනිකුත් කැලිකසල, නිවාස වලින් බැහැර කරන බහිශ්‍රාව්‍ය අපද්‍රව්‍ය මේ හැමදේම ඒ අවට තියෙන ජලාශ වලට තමයි අද වෙද්දී ඔවුන් යොමු කරන්නේ. හැබැයි ඔවුන්ට අමතක වෙලා මේ ගංගාවලට මේ ජලාශ වලට එකතු කරන ජලය තමයි අපි පිරිපහදු කරලා පානීය ජලය විදිහට ගන්න කියලා. ඉතින් ඔය පානීය ජලය වල අද වෙද්දී කොච්චර බැරලෝහ තියනවද? ඉතින් ඔය බැරලෝහ අපි ගද්දි අපිට කොච්චර සෞඛ්‍ය පැත්තෙන් ගැටලු ඇති වෙනවද? සෞඛ්‍ය සම්පන්න සමාජයක් බිහි කරන්න අපේ රටේ මේ පරිසර හානියත් එක්ක කොච්චර ගැටලු ඇති වෙනවද? පරිසර සංරක්ෂණය කියන්නෙම අපේ ජීවිත රැකගත යුතුම කාරණයක්. අපේ ජීවිත රැකෙන්නේ අපේ පරිසරය රැකුණොත් විතරයි. මොකද මතක තියාගන්න, පරිසරය හැදිලා තියෙන්නේ අපිට ඕනවට නෙමෙයි. අපි පරිසර අපේ අවශ්‍යතාවන් වලට හැඩගස්වා ගන්න. මේ සම්බන්ධව තවත් කරුණු ඊළඟ වටවලදී කතා කරමු. ස්තුතියි. Like Vishmi mentioned, if we treat the environment in a bad way, it will be a bad effect on us as well. Because we all know at the end of the day, whatever the pollution that we do to the society or to the environment, we breathe in this air. We drink the water that they produce. We live in this environment. So try your best to make sure that you at least don't do something which will adversely affect this environment that you live in, so that you have a better future and the future generation have a future that they can live upon. පරිසරය රැකුණොත් අපි රැකෙයි කියලා අපි පොඩි කාලේ ඉඳන් ඉගෙන ගන්න අපිට අහන්න දකින්න ලැබෙන්නේ මෙන්න මේ විශ්මි කියපු හේතු කාරණා නිසා වෙන කියන එක දැන් ඔබට බොහොම පැහැදිලි ඇති. විශේෂයෙන්ම ජලය කියන මූලිකම මිනිස් අත්‍යවශ්‍යතාවය මේ පරිසරයේ එක අණු කොටසක් වෙච්ච මේ ජල මූලාශ්‍රයන් ටික එන්න විනාශයටපත් වෙනකොට අපවිත්‍ර වෙනකොට අපිට භාවිතා කරන්න බැරි මට්ටමකට ලක් වෙනකොට ඇත්තටම අපි හරි අසරණ වෙනවා. අපිට මේ තියෙන ආර්ථික අවපාතයත් එක්ක මොහොතකට හිතලා බලන්න පානීය ජලය අපිට පිටරටකින් ගෙන්න ගන්න වෙන තත්වයකටපත් වුණොත් අපි කොයිතරම්නම් ආර්ථිකමය වශයෙන් ගැටලු වලට මුහුණ දෙන තත්වයකටපත් වෙයිද? ඒ නිසාවෙන් නැවත වරක් ඔබේ පවුලේ තියෙන ආර්ථික ප්‍රශ්න ටික ගැන හිතලා ඔබට සිහි එළවා ගන්නට පුළුවන් නම් අපි අපේ මේ ජල මූලාශ්‍රයන් ටික ආරක්ෂා කරගත්තොත් අපේ පොකට් එකටයි වාසිය වෙන්නේ කියලා මං හිතන්නේ. එතකොට හරි අපේ රටේ මිනිස්සුන්ට බය හිතෙයි සමහර විටලහන් මේ ජලය ආරක්ෂා කරගන්නට ඕනේ කියන එක. අපේ ඊළඟ කතිකයා සූදානමින් මේ ලහිරු මදුෂාන්. එක්තරා අවස්ථාවකදී ඇල්බර්ට් අයින්ස්ටයින්ගෙන් අහනවා මාධ්‍යවේදියෙක් ඔබ දෙවියන් වහන්සේව විශ්වාස කරනවද කියලා. ඇල්බර්ට් අයින්ස්ටයින් දෙන උත්තරය තමයි මම විශ්වාස කරනවා ස්පිනෝසාගේ දෙවියන් වහන්සේ කියලා. ස්පිනෝසා කියන දාර්ශනිකයා දෙවියන් වහන්සේ විදිහට හඳුනාගන්නේ පරිසරය එහෙම නැත්නම් ස්වභාව ධර්මය. ඒකට හේතුව තමයි පරිසරය තමයි අපිව මවන්නේ. ඒ වගේම පරිසරය තමයි අපිව පවත්ව ගන්නෙ.
ඒ වගේම තමයි පරිසරය තමයි කවදා හරි දවසක අපිව විනාශ කරන්නේ. ඒ වගේම අපි අමතක කරපු දෙයක්ත් තියෙනවා. ඒ තමයි අපිට හැම වෙලේම විද්‍යාව තාක්ෂණය යොදාගෙන පරිසරය අපේ පාලනයට ගැනීමේ අවශ්‍යතාවයක් අපට ආවා. ඒ අවශ්‍යතාවය නිසා මේ වෙද්දී අපි මානව ඉතිහාසය ඇතුලේ මුහුණ දෙන්න වෙච්ච දරුණුම ගැටලු ප්‍රමාණයකට මේ මොහොතේ අපි මුහුණ දෙමින් සිටිනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි අමතක කරලා තියෙනවා පරිසරය කියන්නේ පද්ධතියක් කියලා. අපි පරිසරයට කරන බලපෑම අපි දන්නවා රසායන විද්‍යාව ඇතුලේ අපි ඉගෙන ගන්නවා පද්ධතියක ලක්ෂණයක්. පද්ධතියකට පුළුවන් Tamanට වෙන සුළු බලපෑමක් හරි මොකක් හරි කරලා ආපහු යථා තත්වයකට ගන්න. පරිසරය ඇතුළෙත් ඒ වගේ බැලන්ස් එකක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මීට දවස් කීපයකට කලින් අර පණු කරඳ ගහ එහෙම නැත්නම් ක්‍රූඩියාසෙලිනිකා කියන ලෝකෙ තිබ්බ අවසානම ගහ අපි කප්පලා විනාශ කරා. ලංකාවේ මිනිස්සු ඒක තේරුම් ගත්තේ ආර්ථිකමය කාරණාවක් විදිහට විතරයි. ඔවුන්ට ඒක ආර්ථිකමය වැදගත්කමක් විතරයි තිබ්බේ. හැබැයි අපිට අමතක වුණා අපි දැනගෙන හිටියේ නෑ ක්‍රූඩියාසෙලිනිකා ගහ සහ මගේ පැවැත්ම අතර තියෙන සම්බන්ධය අපිට තේරුම් ගන්න බැරි වුණා. අන්න ඒ මානව ශිෂ්ටාචාරයේ අපි මුණ දෙමින් ඉන්න දරුණුතම ගැටලුවට මේ මොහොතේදී අපි මුණ දෙමින් සිටිනවා. පහුගිය දිනක එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මහලේකම්වරයා කියනවා දැන් පෘථුවිය උෂ්ණත්වයේ ඉහළ යාමේ එහෙම නැත්නම් පෘථුවියේ උෂ්ණත්වයේ ඉහළ යාමේ යුගයේ අවසන් වෙලයි දැන් තියෙන්නේ දැන් එළබෙමින් තියෙන්නේ පෘථුවියේ මිනිසුන් තැම්බෙන යුගය කියලා. ඒකට හේතුව තමයි දැන් අපි ගත්තොත් මේ පරිසරයට අපි එල්ල කරලා තියෙන අපේ ඊගෝ එක නිසා පරිසරයට එල්ල කරලා තියෙන බලපෑම නිසා මේ ලෝකයේ දේශගුණය පාලනය කරන දියවැල් පද්ධතිය බිඳ වැටීමකට ලක් වෙලා තියෙනවා. ඒ නිසා මේ වෙද්දි අපි මේ මොහොතේ වෙද්දිත් අපි එල් නිනෝ තත්වයකට මුහුණ දෙමින් සිටිනවා. ඒකට මූලිකම හේතුව තමයි පරිසරය වෙත මිනිසා එල්ල කරන බලපෑම ඊටාම ත්‍රිවුර විදිහට වැඩි වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් පරිසර පද්ධතියකේ පරිසරය අපි හුඟක් වෙලාවට සංරක්ෂණය කරනවා කියන්නේ පරිසරය ඇතුළේ ඉන්න ජීවි විශේෂවලට අනුකම්පා කරලා උන් රැක ගන්න ඕන වගේ තැනක ඉන්නේ. හැබැයි මම හිතනවා පරිසරය අපි රැක ගන්න ඕනේ මම වෙනුවෙන්. මේ පරිසරය විනාශ කරොත් එහෙම පරිසරයට තියෙන එකම එක විකල්පයයි තමන්ගේ පද්ධතිය යථා තත්ත්වයටපත් කරගන්න. ඒ තමයි මිනිස්යා කියන ජීවි විශේෂයේ පද්ධතියෙන් අයින් කළා දාන එක. ඒ නිසා මම හිතනවා අපි පරිසරය රැක ගන්න ඕනේ නෙමෙයි පරිසරය විසින් අපිව රකින්නවා. ඒ හින්දා අපි අපේ කටයුතු මනා ලෙස කළමනාකරණය කරේ නැත්නම් ඉදිරි වසර වලදී මානව ශිෂ්ටාචාරය සම්පූර්ණයෙන්ම පෘථුවියෙන් අතු ගෑවිලා යාවි. පරිසරය ආරක්ෂා කර ගැනීම අපේ යුතුයකමක්. අපි පරිසරය ආරක්ෂා කළොත් පරිසරය පෙරලා අපිව රකී. අපේ උප්පත්ති අපේ පැවැත්ම සහ කවදා හරි අපේ විනාශය තීරණය කරන්නේ මේ පරිසරය. අපි පරිසරයට සලකන විදිහට අපිට පෙරලා පරිසරය නැවත සැලකුම් කරයි. ලහිරු බොහොම ස්තුතියි මේ කරුණ අපිට මතක් කරලා දුන්නට. මොකද ශ්‍රී ලාංකිකයෝ වෙච්ච අපිට අපි ලෝකෙ ගැන කතා කරන්න කලින් විශේෂයෙන්ම ශ්‍රී ලාංකිකයෝ වෙච්ච අපිට එන්න අමතක වෙනවා අපි ජීවත් වෙන්නේ පරිසරයේ. පරිසරය තිබුණොත් අපේ පැවැත්මක් තියෙනවා අය. එහෙමත් නැත්නම් මේක නැති වුණොත් අපිටත් පැවැත්මක් නැහැ කියන එක දැන් අපි අමතක වෙලා. මොකද අපි වසංගතයක් පරාජය කරපු උදවිය. අපි ඒ වසංගතය ජයගත්ත විදිහටම යමෙක් හිතනවා නම් මේ අපිට මේ පරිසරයේ පැවැත්මත් අපිට අනුකම්පා කරාවිය කියලා. ඇත්තටම අපිට අමතක වෙච්ච දේ තමයි වසංගතයේත් අපිට මේ විදිහට පරිසරය දායාද කළේ අපි පරිසරයට කරපු ඒ විනාශයන් නිසා වෙන්නට පුළුවන් කියන එක. ඉතින් ඒ නිසාවෙන් ලහිරු වගේම මේ කතිකයෙන් 6 දෙනාම අද මේ දවසේ කතා කරන්නේ පරිසරය ශ්‍රී ලාංකිකයන් විදිහට අපිට කොයිතරම්නම් බලපෑම් එල්ල කරනවද පෙරලා අපි පරිසරයට මොන විදිහටද අපේ යුතුයකම් ඉෂ්ට සිද්ධ කරන්න ඕන කියන මාතෘකාව කේන්ද්‍ර කරගෙන. Exactly, Rania. Nature is something that you understand it, but you actually can't define it. Because if we do something against nature, that's what we always taught. Our parents, whatever the grandparents, everyone that taught us was, do not do anything against the nature. If you do something against the nature, nature will definitely draw it back. Because the word nature itself says that there's no artificial things in it. There's no additions to it. It will go according to the flow that they have. If we try to change something, likewise, there will be a natural disaster to revert it back. So make sure to protect the nature, make sure to protect the environment, so at least we won't be having any issues or we won't be having any actual pandemics or any sort of things that will wipe out, like Lahiru mentioned, the human nature or humanity among us. There won't be humans otherwise. So our next speaker will be talking about environment and Sri Lanka. This is Shakya Vijayaratna.
අද අපි කතා කරන්නේ පරිසරය සහ ශ්‍රී ලංකාව ගැන්නේ. පසුගිය කතිකයෝ බොහොම පැහැදිලිව සඳහන් කරා මේ පරිසරය සංරක්ෂණය කරගන්න විදිය සහ ජෛව විවිධත්වය නියාමනය කරන විදිය, ජලය ගැන කතා කරා, නීතිය ගැන කතා කරා, පද්ධතීන් ගැන කතා කරා. අධ්‍යාපනයට සම්බන්ධ කෙනෙක් විදිහට දරුවන්ගේ ආකල්ප හදන පුද්ගලෙක් විදිහට විශ්වවිද්‍යාලයේ අපි වැඩ කරනවා, පාසල්වල වැඩ කරනවා. මේකේ මූලාරම්භය අනිවාර්යෙන්ම අපි දැනගන්න ඕනේ ඇටිටියුඩ් කියන කාරණාවට එකඟ වෙමින්. දරුවන්ගේ ඇටිටියුඩ්ස් කොහොමද අපි හදන්නේ? අනිවාර්යෙන්ම ඉකෝ සෙන්සිටිව් දරුවෙක්, අපිට පරිසරයට සංවේදී දරුවෙක් පුංචි කාලෙම නිර්මාණය කරන්න පුළුවන් නම් එජුකේෂන් සිස්ටම් හරහා. එජුකේෂන් වල අපි කරන්නේ දරුවන් ශික්ෂණය කරන එක. ශික්ෂණය තුලින් අපිට පුළුවන් නම් දරුවෙක් ශික්ෂිත තත්වයකට පත් කරන්න. පුංචි දෙයක්. පැන්සලක් කුල් කරාට පස්සේ, පැන්සලක් ශාපන් කරාට පස්සේ ඒ ශාපන් කරපු ලෙෆ්ට් ඕවර්ස් ටික ඩස්ට්බින් එකකට දාන තැන. එහෙමත් නැත්නම් ඔවුන්ට පාසල තුල නිවැරදි නීතියක් ක්‍රියාත්මක කරලා ඒ නීතියට අනුකූලව ගැළපෙන දඬුවමක් දුන්නොත්, මතක හිටින, දැනෙන හැඟෙන දඬුවමක් දුන්නොත් ඉතාමත් හොඳයි. පරිසරයට සම්බන්ධ විවිධ ආයතන තියෙනවා. Central Environment Authority එක තියෙනවා. මීපා එක තියෙනවා. Marine Environment Protection Authority එක තියෙනවා. ඒ වගේම නාර නැග්ද වගේ සමුද්‍රීය පරිසරයට සම්බන්ධ, ජලය පරිසරයට සම්බන්ධ රිසර්චර්ස් කරන පද්ධතීන් නිර්මාණය කරන්නේ, පද්ධතීන් ආශ්‍රිත ගැටලු කතා කරන විවිධ ආයතන තියෙනවා. ඒ වගේම සමුද්‍රීය ආරක්ෂණ අධිකාරිය තියෙනවා. ඒ වගේම වැදගත් කොටසක් කරන වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව, වන ජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුව. ඔවුන් ජාතික පරිසර ප්‍රතිපත්තියකට අනුකූලව ක්‍රියාත්මක වෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔවුන් ක්‍රියාත්මක වීමේදී ඒ නියාමනය ඇතුලේ සිදුවන වැරදිවලට දඬුවම් කිරීමේ ක්‍රියාවලිය. පුංචි සිද්ධියක් ගත්තොත් ඇක්වැටික් ඉකෝසිස්ටම් එකක් ගත්තාට පස්සේ ඇක්වැටික් ඉකෝසිස්ටම් එක තුල carbide fishing is totally prohibited. When we are having the process of carbide fishing, when some sort of a process is done through carbide fishing, what would happen is that the penalty would be simply for sure for about 5,000 rupees. So there will be some stakeholders within that system to compensate with 5,000 rupees. සරලව අදහස් කරේ මේ නීතිය ඇතුලේ ගොඩක් හිඩැස් තියෙනවා. අපිට පුළුවන් නම් මේ නීතිය ඇතුලේ තියෙන හිඩැස් ටික වහලා දාලා නීතිය නිවැරදිව ක්‍රියාත්මක කරන්න. මොකද රතු දත්ත පොත හදන තැන ඉඳලා, ජාතික ප්‍රතිපත්ති නිර්මාණය කරන තැන ඉඳලා මම ඔය කියපු ආයතන හදනවා. අපිට නීතිය හිඩැස් ටික වහන්න පුළුවන් වගේම අධ්‍යාපනය ඇතුලේ දරුවන් නිවැරදිව ශික්ෂණය කරන්න පුළුවන් නම්, හොඳ ශික්ෂිත දරුවෝ ටිකක් හදන්න පුළුවන් නම් පුංචි කාලේ ඉඳලා අධ්‍යාපනය කියන ප්‍රබල මෙවලම හරහා අපිට පුළුවන් ඔය කියන පරිසරය හරි ලස්සනට ආරක්ෂා කරගන්න. Thank you very much, Shakya. Like he mentioned, if we think about it, he actually got something from Pathum as well, where attitudes are something that we should make sure our children or the younger generation should embed it, so that they have that attitude to protect this environment, and also with that we have to make sure the legal aspect is also in par with the work that's going to be carried out. If even though they are educated or the attitudes are right, if the compensation or the punishment that can come across after some mistake is done, if it's not according to the standards, how can we show the right path? How can we say, look here, this is the punishment, so make sure? Because as we all know, we are Sri Lankans, we do tend to have a bit we are a bit scared for the law, but unfortunately law is something lacking in Sri Lanka as well. ශ්‍රී ලංකාවේ අධ්‍යාපන පද්ධතියට මේ පරිසරය කියන කන්සෙප්ට් එක අපි විෂයක් විදිහටත් එකතු කරලා තිබුණට ඇත්තටම අපේ දරුවන්ට අපි කියලා දෙනවද කොයි විදිහටද පරිසරය ආරක්ෂා කිරීම ප්‍රායෝගිකව සිද්ධ කරන්නට ඕනි කියලා. අපි ඒ යුතුයකම අපේ විසින් ඉෂ්ට කරන්නට බැරි වෙච්ච අවස්ථාවක උන්ට ඒක දැනෙන්න මතක හිටින්ද දඬුවමක් එහෙමත් නැත්නම් පොඩි හරි වරදකට ඒ ලබා දෙන්න ඕන දඬුවමේ මතක හිටින පාඩම අපේ දරුවන්ට අපි කියලා දෙනවද? මෙන්න මෙතනද අපිට වැරදිච්ච තැන. අපි මූලාරම්භය හදපු නැති නිසාද වර්තමානයේ වෙනකොට මහා පරිමාණ පරිසර දූෂණයන්ට, පරිසර විනාශයන්ට යුගයේ තරුණයින් වැඩිහිටියන් මුහුණ දෙන්න සහ උන් ඒවට පෙළඹෙන්න හේතුව කියන එක අපිට නැවත වරක් ප්‍රශ්න කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා වෙන්න අපේ අනාගතය මීටත් වැඩි අඳුරු තැනකට පරිසරය පත් කරන්නේ නැතුව අනාගතයේ පරිසරය සුරක්ෂා කරන
දරුවන් පිරිසක් බිහි කරන්නට නම් අපේ වැඩිහිටියන්ට ගුරුවරුන්ට විශේෂයෙන්ම වගකීමක් තියෙනවා. පුංචි කාලේ ඉඳන්ම ඉස්කෝලේ ඉඳන්ම ගෙදර ඉඳන්ම මේ පරිසරය ආරක්ෂා කරන විදිහ බොහොම ප්‍රායෝගිකව කියලා දෙන්න. අද අපි කතා කරමින් ඉන්නේ පරිසරය සහ ශ්‍රී ලංකාව. මේ මාතෘකාව යටතේ කතගෙන් 6 දෙනාම කතා කරලා ඉවරයි. අපි සංවාද වටේට එමු. ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන. You're back with Charana TV Seethala Eethala. So we were talking about the environment and Sri Lanka. We are done with the speakers round. Now it's the discussion round. So let me start off with a question. So as we know, we had a pandemic and we are right now surviving with the pandemic. What do you all think about the nature and the pandemic? How did it interfere? හොඳ ප්‍රශ්නයක් ලහන්. දැන් අපි මේ වෙලාවේදී අපි මේ කතා කරගෙන යන්නේ ගොඩක් මේ පරිසරයෙන් අපිට එන ඉෆෙක්ට් එක ගැන. දැන් උතනදී හිරන්නත් එක තැනකදී කිව්වා වසංගතය ගැන. මේ වසංගතය ඉවර කරන්න පුළුවන්ද අපිට? දැන් මේක පරාද මට අනුව සහ මම ඉගෙන ගන්න දේ අනුව මට කියන්න තියෙන දේ වසංගතයක් අපිට කරන්න පුළුවන් යටපත් කරන්න විතරයි. අපි වැක්සින් එකක් හෝ මොනවා හරි දෙයක් කරලා යටපත් කරනවා. ඕක යටපත් වෙලා තියෙනවා කියමුකෝ. වෛරස් එකකටත් පුළුවන් RNA DNA කම්පවුන්ඩ් එකක් තියෙන්න පුළුවන්. ඕකට RNA වෙන්නත් පුළුවන් DNA. ඕකත් ඉවෝල්ව් වෙනවා. පරිණාම වෙනවා. වෙනස් වෙනවා. නැත්තම් ඒක ඇඩ්ජස්ට් වෙනවා එන්වයරන්මන්ට් එකට. සරලම විදියට කිව්වොත්. එතකොට ඊළඟට එන්නේ දැන් හරියටම ගියොත් SARS ආවනේ. SARS පොඩ්ඩක් වෙනස් වෙලා ඕගොල්ලන්ට තේරෙන්න දැනුමින් කිව්වොත් එimhe COVID වුණා. දැන් COVID උත් වෙනස් වෙලා වෙන්න පුළුවන් තව එකක්. එතකොට එන්වයරන්මන්ට් එක ගහනකොට පන්න. ඕක මේකට විදිහක් මම සරලම උදාහරණයක් කියලා මින්නම්. මේ අපි බයොලොජි වල ඉගෙන ගන්නවා මිනිස්සුගේ ජනගහන වක්‍රය තියෙනවානේ. ඕක J හැඩති වක්‍රයක් කියලා. කවදාක ලොස් එකක් තිබිලා නැහැ. අපිට ඒ කාලේ තිබුණා මොකද උනේ? මුලින්ම මැලේරියාවෙන් ගැහුවා. ඔයටත් කලින් ආර ප්‍රංශ වලින් ගැහුවා. මම මේ කියන්නේ සබහාදාම මං කියලා හිතාගෙන මම ගහන විදිය. හරිද? ගැහුවා. ඊට පස්සේ මොකද කරන්නේ? මැලේරියා වලින් ගහලා මිනිස්සු මැරලා දැම්මා. ඊට පස්සේ මොකද කරන්නේ? බැලුවා හරියන්නේ නැහැ. මිනිස්සුන්ව නවත්තන්න විදිහක් නැහැ. මිනිස්සුන්ගේ වීක් පොයින්ට් එකක් හොයාගත්තා හරි. මිනිස්සු කැමතිනේ මේ අර අදාළ කාර්යය කරන්න දුන්න සමාජ රෝග ටික. හරිද? HIV වලින් මැරුණා. දැන් ඕක දිගටත් වෙනවා. හරිද? ඊළඟට මොකද කරේ? වසංගත දෙනවා. දැන් අර කිව්වා වගේම අපේ ලහිරු අයියා පද්ධතිය කන්ට්‍රෝල් කරන්න මිනිස්සුන්ට ඇටැක් කරන්න ගත්තේ පරිසරය අද ඊයේ නෙමෙයි. හැබැයි තාමත් J හැඩති වක්‍රය ඒ විදිහමයි. ඕක කන්ට්‍රෝල් කරන්න කොයි වෙලේ හරි මීට වැඩිය පවර්ෆුල් දෙයක් එන්න පුළුවන්. එතකොට වසංගතය යටපත් වෙන්නේ නැහැ කියන එක තමයි මගේ අදහස. ඔබට ප්‍රශ්න ඉදිරිපත් කරන්න. ඔව් ඒ කියන්නේ ඒ අදහස හරි. ඒ කියන්නේ nature එක අනිවාර්යෙන්ම nature acts as a person. I mean as a person, if we take nature as a person, right, he always controls that. I mean the population density of a certain individual that has to be controlled in a proper way. As he mentioned, that is simple biology. So we have the J-shaped curve with regard to human population. So to control human population during certain eras, I mean the certain time periods, we have that nature controlling over certain pandemics. I mean they have that role within them in the nature. That is what. හොඳයි. පැතුම් අර අමාත්‍යාංශ බෙදී යාම පිළිබඳවත් කතා කරපු නිසා මට මෙහෙම ප්‍රශ්නයකට එන්න හිතුණා. ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජයේ මේ කැසට් නිවේදනයේ අපි මේ අමාත්‍යාංශ බෙදී යාම ගැන කතා කරනකොට නාගරික සංවර්ධන හා නිවාස අමාත්‍යාංශයට තමයි සමුද්‍රීය පරිසර ආරක්ෂක අධිකාරිය සහ වෙරළ සංරක්ෂණ හා වෙරළ සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුව අයිති වෙන්නේ. එතකොට පරස්පර විරෝධී සංකල්ප දෙකක් අපිට මතක් වෙනවා. එතනින් එහාට ගිහිල්ලා මේ ඔය වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අරමුණු ටික අපි අරගෙන කියවලා බැලුවාම මෙහි එක්තැනක සඳහන් වෙනවා වෙරළ බඩ සම්පත් මත පදනම්ව ආර්ථික සංවර්ධන ප්‍රවර්ධනය කිරීම හා පහසුකම් සැපයීම සහ වෙරළ තීරයේ සංවර්ධනය කිරීම සහ ජීවන තත්ත්වය වැඩි දියුණු කිරීම කියලා. ඇත්තටම මේ දෙපාර්තමේන්තු හරහා විශේෂයෙන්ම දැන් පියුමි මෙතන ඉන්නවා මේ පිළිබඳව අධ්‍යයනය කරන ශිෂ්‍යාවක් විදිහටත් ඇත්තටම මේ දෙපාර්තමේන්තු මේ කියන අරමුණු ටික සාක්ෂාත් කරනවද ඕන නැතිව මේ දේවල් සිද්ධ වෙනවද සහ ශිෂ්‍යයින් තරුණයන් විදිහට ඔබ මොන වගේ මතයක්ද දරන්නේ? ඇත්තටම එක්ස්ප්‍රස් පර්ල් කතාවත් මෙතනදී කියවෙච්ච නිසා අපිට ඒක අමතක වෙච්ච යුගයක අපි ඇත්තටම මොන වගේ සමාජ මට්ටමකද ඉන්නේ මොන වගේ කතිකාවතක්ද ඇති කරන්න ඕනේ මේ සම්බන්ධයෙන්?
දැන් උතනදී වැරදි මම මුලින්ම මේක ඉවරවල් කරලා අපි දන්න කෙනාට හැරෙමු. පළවෙනි දේ දැන් ඔය අමාත්‍යාංශ වේදීමේදී කිව්ව නිවාස සංවර්ධන අධිකාරියට තියෙනවා කිව්ව වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුව. දැන් මිනිස් එතන වැඩ කරන අය කියන්න පුළුවන් හරි. මේක මේ අමාත්‍යාංශ තිබ්බට අපි මෙතනට දන්න අය තමයි මෙතන ඉන්නේ කියලා. මම කියන්නේ ඔව් හරි අපිටත් ඒක පැහැදිලි. හැබැයි අපිට අවුල්ලා තියෙන එකම තැන නිවාස සංවර්ධන අමාත්‍යාංශයේ යටතේ ඕක නොතිබිලා අර කිව්වාගේ පරිසරයට සම්බන්ධ වෙච්ච අය අමාත්‍යාංශ යටතේ ඔක්කොම තිබුණා නම් ඕක ඊට වැඩි දැන් හිතන්න වනජීවියකයි වෙරළ සංරක්ෂණයයි පරිසරය සංරක්ෂණය කරන්න ඕන ඔක්කොම ටික එක අමාත්‍යාංශයක් යටතේ තිබ්බනම් අර ගොඩ නැගිල්ල ඉඳන් මේ ගොඩ නැගිල්ලටයි මේ ඇප්‍රූවල් එක ගන්න එහාටයි මෙහෙට යන්න ඕනේ. මම නම් කියන්නේ අධිකරණ අමාත්‍යාංශයටත් සම්බන්ධ කරන්න ඕන හරිනම් එතකොට අර එක්ස්ප්‍රස් පේල් එකේ නඩු දාන එකට තාම ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඒ විෂයපතය කෙසේ වෙතත් මම කියන්නේ පුළුවන් තරම් ලින්ක් කරන්න ඕනේ. ඒකයි වෙන්නේ. ඔබතුමියගේ අදහස. මෙහෙමයි මම මෙහෙම පටන් ගන්නම්කෝ. අපි සාගරය කියලා කියන්නේ ඇත්තටම මේ ලෝකේ තියෙන කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කරන ප්‍රධාන මාධ්‍ය. ඒතකොට කාබන් ඩයොක්සයිඩ් කියලා කියන්නේ ග්‍රීන් හවුස් ගෑස් එකක්. එයාලා කරන්නේ ග්ලෝබල් ටෙම්පරේචර් එක කන්ට්‍රෝල් කරන එක. එතකොට දැන් වෙනකොට දැන් අපි එක්ස්ප්‍රස් පර්ල් ඒ නැවේ සිද්ධියට ගියොතින් ඒකෙන් වෙච්ච හානිය අපිට මුදලින් ඒක මෙච්චරයි කියලා කියන්න බෑ. ඒක අපිට මෙච්චරයි කියලා එස්ටිමේට් කරන්න බෑ. එතකොට ලාංකික පුරවැසියෝ විදිහට අපිට අයිතියක් තියෙනවා මේ දේවල් ගැන කතා කරන්න. මෙතන හානිය වුණේ මොකක්ද? හානිපූර්ණය කරන්න අපේ මේ තියෙන දෙපාර්තමේන්තු වලින් කරන්නේ මොකක්ද කියන දේ ගැන කතා කරන්න. මොකද අර කිව්වා වගේ මේක පද්ධතියක්නේ. එතකොට අපි පරිසරයත් එක්ක අපි හවුලේ යන අපි එකට එකතු වෙලා යන ගමනක් තමයි මේ යන්නේ. එතකොට අපිට අයිතියක් තියෙනවා මේ දේවල් ගැන දැනගන්න සහ ඒ දේවල් ගැන හොයන්න. හැබැයි අර කිව්වා වගේ එකිනෙකට ලින්ක් නොවෙච්ච මේ අනික එක් දෙපාර්තමේන්තු නිසා මේ දේවල් මිනිස්සුන්ගෙන් ගිලිහිලා තියෙනවා. එතකොට ඕන් කරන්නේ යන්නම් වලන එක. මම පොඩ්ඩක් සයන්ටිෆික් පැත්තට එන්නම්. දැන් අපි එක්ස්ප්‍රස් පර්ල් ඒ ෂිප් එක නිසා ලොකු ඩැමේජ් එකක් වුණා බයෝඩයිවර්සිටි එකට. මොකද සාගරය කියලා කියන්නේ ඒකේ තියෙන ඒ ජීව විද්‍යාත්මක වටිනාකම අපිට වචන වලින් මෙච්චරයි කියලා කියන්න බෑ. ඒක තාමත් හොයාගෙනත් නැහැ මේක මොන විදියටද වෙන්නේ කියලා. සහ අපි දන්න ජීවය ආරම්භුනේ අපි දන්න මුහුදෙන් සාගරයෙන් කියලා කියනවා. එතකොට දැන් අපි ගත්තාම අර එක්ස්ප්‍රස් පර්ල් ෂිප් එකෙන් ආවා කියනවා මයික්‍රෝප්ලාස්ටික් ඊට පස්සේ නයිට්‍රජන් ඇතුළු එක එක විෂ වර්ග මුහුදට එකතු වුණා. එතකොට මුහුදේ ඉන්න විශාල ජීවීන් ප්‍රමාණයක් මේ වෙද්දි විනාශ වෙලා තියෙනවා සහ මේ දේවල් මේ වෙනකොට අපේ ඇඟට ඇතුල් වෙලා ඉවරයි. කොහොමද අර පද්ධතිය අර ලහිරුවයි වගේ අර පද්ධතිය හරහා අපි දන්න අපි ෆුඩ් චේන් එකේ ඉන්න අපි එක අංගයක්. එතකොට අපි අර කන්සියුම් කරන ඒ ෆිෂ් ස්පීසීස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ ජලජ ශාක ඒ දේවල් වෙන්න පුළුවන්. ඒ දේවල් හරහා ඕල්රෙඩි අපේ ඇඟට මේ දේවල් දැන් ඇතුල් වෙලා ඉවරයි. එතකොට වර්තමාන පරපුර දැන් වෙනකොටම අපි සොයා නොගත් හඳුනා නොගත් රෝගවල උනත් හවුල්කාර වෙන්න ඉඩ තිබිලා තියෙනවා. ඒ වගේම මේකේ සමාජීය පැත්ත ගත්තාම හිරන්නවා හිතන්න මුහුදේ සැලිනිටි ලෙවල් එක වැඩි වෙනවා කියන එක අඩු අයස් ගැප් ගැනීම කියන එකත් එක්ක වාට සම්බන්ධ කරන්න පුළුවන්ද? ඕක තමයි සමාජ ප්‍රශ්නය. ඕක පොඩක් hina යන කතාවක්. හැබැයි මම මෙහෙම කියන්නම්. අපි දන්න අපේ ලංකාවේ වෙරළ ආසන්නයේ ජීවත් වෙන මිනිස්සු කරන්නේ දීවර කර්මාන්තය. එතකොට එයාලා කරන්නේ මුහුදු රස්සාව මාළු අල්ලනවා. ඒ මුහුදාශ්‍රිත කර්මාන්ත තමයි කරන්නේ. දැන් මුහුදේ සැලිනිටි ලෙවල් එක වැඩි වෙනවා කියලා කියන්නේ ඒ මුහුදේ ඉන්න ජීවීන්ට පවතින්න පුළුවන් පරිසර තත්ත්වය විනාශ වෙනවා කියන එක. එතකොට මත්ස්‍ය ගහණය අඩු වෙනවා. මොකක්ද වෙන්නේ? දීවරයට රස්සාව කරගන්න මත්ස්‍ය ප්‍රජාව නැති වෙනවා. එතකොට දැන් පවුලේ ගෘහමූලිකයා තමයි රස්සාව කරන්නේ. තාත්තා මොකද කරන්නේ? තාත්තා එනවා ගම අතෑරලා නගරයට යනවා රස්සාව කරනකොට කියන්නේ ක්ලයිමේට් මයිග්‍රේෂන් එක කියලා. ඒ කියන්නේ පොඩ්ඩක් හොයලා බලන්න ওই දේශගුණික විපර්යාසත් එක්ක තමයි මේ දේ සිද්ධ වෙන්නේ. ක්ලයිමේට් මයිග්‍රේෂන් එක කියලා කියනවා. එතකොට තාත්තා එනවා ගමෙන් නගරයට. අම්මා දරුවොත් එක්ක ගෙදර තනි වෙනවා. ඉන්කම් එක මදි වුණාම අම්මා මොකද්ද කරන්නේ? අම්මත් එක්ක රට යනවා එක්ක ගමෙන් එළියට ඇවිල්ලා රස්සාවක් කරනවා. ගෙදර අර පොඩි දරුවෝ තනි වෙනවා. එයාලට රැකවරණය දෙන්න උන්ට මඟ පෙන්වන්න කෙනෙක් නැහැ. අධ්‍යාපනය හරිය විදිහට ලැබෙන්නේ නැහැ. එතකොට අර අපි කියන්නේ ජීවිතයේ අර අඳුරුම සමයේ කුණාටු සමයේදී ගෙදර තනි වෙන දරුවෝ මොකක්ද වෙන්නේ? එක්ක අඩු වයසින් විවාහ වෙනවා, අඩු වයසින් ගැප් ගන්නවා. ඒ හරහා ඔවුන්ගෙන් එන ඉදිරියට එන සමාජයත් ආපහු කිසිම උගත්කමක් නැති, කිසිම අධ්‍යාපනයක් ලැබුම නැති ඔහේ අන්නන් වාලේ දුවන සමාජයක් බවට පත් වෙනවා. අර අපි හිතුවට මෙතන ඒ ප්‍රශ්න දෙක දැන් අපි කියනවා අඩු වයස් විවාහ තමයි ගැටලුව සමාජීය ගැටලුව. හැබැයි අපි එකේ කොනට ගිහිල්ලා බැලුවාම එතන ප්‍රශ්නේ වෙලා තියෙන්නේ මොකක්ද? අර මුහුදේ ඒ වෙච්ච සිද්ධිය කියලා අපිට ලින්ක් කරන්න පුළුවන්. ඔය කියපු දේත් එක්ක මේ මට මේ ශාක්‍යයකින් ප්‍රශ්නයක් අහන්න දෙනවා. ශාක්‍ය ඔබතුමා කිව්වා මේ විනය නීති පනවලා පුළුවන් මේ ඇටිටියුඩ් හදන්න කියලා. මේක කොයිතරම් දුරට ප්‍රායෝගිකද?
මම කිව්ව මල්ල දැන් විනය නීති අපි සාමාන්‍ය නීති රීති සාමාන්‍යයෙන් ඒ කියන්නේ පාසල් පද්ධතියක් ගත්තත් දැන් අපි විශ්වවිද්‍යාලය ගත්තත් යම් රාමුවක් තියෙනවා. ඒ කියන්නේ මිනිස්සු විදිහින් හදාගත්ත. දැන් සල්ලි වෙනුවට අපි මොකක් හරි වෙන දෙයක් භාවිත කරා නම් ගනුදෙනු කරන්න ඒක තමයි භාවිත වෙන්නේ. එතකොට මම අදහස් කරේ අර සංවේදීතාවය අපිට එකපාර ඇති කරන්න බෑ. පැහැදිලි කරලා දැන් අධ්‍යාපන එක කොටසක් දැනුවත් කිරීම ව්‍යා කරලා ඊට පස්සේ අනිවාර්යෙන්ම කියන්නේ දඬුවමක් දෙන්න ඊට පසුව. ඒ කියන්නේ අර පැහැදිලි කරන්න ඕනේ. දැන් සල්ල උදාහරණයක් ගත්තොත් අපි හිතමු ප්‍රෙස්ටිජස්ම ඉන්ටර්නැෂනල් ස්කූල් එකක් කියලා. ඉන්ටර්නැෂනල් ස්කූල් එකේ දරුවට ඕක තේරෙන විදිහට චුට්ටක් දැන් එයාට ඒක ටච් වෙන ප්‍රමාණය මදිනේ. එතකොට මයිනස් ස්ටාෆ් එකේ කෙනෙක් ඕක ක්ලීන් කරනවා. එතකොට මයිනස් ස්ටාෆ් එකේ කෙනා ඕක ක්ලීන් කරාට පස්සේ එයාත් සාමාන්‍යයෙන් ලොකු අර එල්ඩර්ලි කෙනෙක්. එතකොට එයා ගැන ඔයා හිතන්න අම්මා තාත්තා වගේ හිතනවා වගේ අර ඒක ප්‍රැක්ටිකල් නැහැ. නමුත් අපි පොඩ්ඩක් හරි එහෙම අවයානස් එකක් මේක කරනවා. දැන් ළමයින්ට සාමාන්‍යයෙන් ඕකේ වෙන අර ඉෆෙක්ට් එක පැහැදිලි කරලා අපිට වීඩියෝස් පාවිච්චි කරන්න පුළුවන්. දැනුවත් කිරීමක් කරලා පොඩි කාලේ ඉඳන් ඒ සංවේදීතාවය ඇති කරන්න ඕනේ. ඒක ඇතුලේ අර සමහර වෙලාවකට කියන්නේ යම් නීති රීති කියන්නේ මම අදහස් කරන්නේ දැඩි නීති රීති කියලා. සාමාන්‍යයෙන් යම් කරන්න ඕන ක්‍රියාවලින් ඒ කියන්නේ හොඳ විදිහේ ඩිසිප්ලිනරි දේවල් ටිකක් අපි උගන්වලා එතනින් එහාට යා කරන දේවල් එක්ක අපි පොඩි දඬුවම් ක්‍රමයක් දෙමු කියලා. දඬුවම් ක්‍රමයක් කියලා කියන්නේ අර එහෙම නැතුව සමහර වෙලාවකට කියන්නේ අපි අර හිරියොතප්ප කියලා කියන්නේ පව් කරන්න ලැජ්ජාව සහ බය right. එතකොට ඒක අනිවාර්යෙන් දැන් අර කාබයිඩ් ෆිෂින් කියන එක මම එන්න කලින් මිනිස්ට්‍රි එකේ වැඩ කරන කෙනෙක්ගෙන් ඇහුව දෙයක් තමයි. එතකොට 5000 රුපිය එකක් මේ කියන්නේ ලොකු ෆයින් එකක් නෙමෙයි. එතකොට ඒක මැනේජ් කරන්න මැද මේ ස්ටේක් හෝල්ඩර්ස්ලා ඉන්නවා. එතකොට ලොකු දඬුවම් දෙනවා කියන එක නෙමෙයි. නමුත් අර දඬුවම කියන්නේත් එක කොටසක්. හැබැයි වැදගත්ම 95%ක්ම තියෙනුනේ අවයානස් එක හරහා අර පුංචි කාලේ ඉඳලා සංවේදීතාවය ඇති කරන එක. හොඳයි. මට මෙහෙම ප්‍රශ්න කරන්න හිතුණා. මම පොදුවේ මේ ප්‍රශ්නේ අහන්නේ අපි දන්නවා මේ ගොඩනැගිලි ඉදිකිරීම සහ මේ අපි සංස්කරණ කටයුතු කරද්දී මේ ප්‍රතිසංස්කරණ කටයුතු කරද්දී මේ අපි විශේෂයෙන්ම පරිසරයට අවධානයක් යොමු කරන්න ඕනේ කියන එක පැතුම් අතින් කියවෙනවා. හැබැයි වර්තමානයේ වෙනකොට අපි නිතර අහන්න දකින දෙයක් තමයි කඳුඩ බෑවුම් ආශ්‍රිත කරගෙන වෙහෙර විහාරස්ථාන ඇතුළු කරගත්ත ඉදිකිරීම ඇති වෙනවා කියන එක. ඇත්තටම මේ මොකක්ද මේ පිළිබඳව දරණ මතේ මේ නිසි ප්‍රමිතියක් නියාමනයක් නැතුව මේ තන තන ඉදිකරන නිර්මාණ එක්ක ඉදිකිරීම එක්ක රටේ පරිසරයට මේ ජන ජීවිතයට කොයිතරම්නම් හානි සිද්ධ වෙන්න පුළුවන්ද? මොකක්ද දැන් අපි ලංකාවේ මිනිස්සු ගත්තාම ලංකාවේ මිනිස්සුන්ට තියෙන ටිකක් අර අභිමානය සම්බන්ධ ප්‍රශ්නයක්. දැන් උදාහරණයක් ගත්තොත් එහෙම මේ දැන් මතක ඇති අර පහුගිය දවස්වල පිට රටින් ගෙන්නුවා අර මේ කාබනික පොහොර නැවක් ගෙන්නුවානේ. එතකොට ඒකේ ලංකාවේ මිනිස්සු ගත්තේ අභිමානය සම්බන්ධ. ඒ නම හැඳින්වුවේම චීනෙන් අසුචි නැවක් ගේනවා කියන එක. එතකොට ඒ සම්බන්ධව ඇතිවෙච්ච කතාව ඇතුළතදී කිසිම තැනකදී ඒ නැව ගෙනාවට පස්සේ එන පාරිසරික අර්බුදය අපි කතා කරේ නෑනේ. කිව්වේ වෙන රටක මිනිස්සු ඉවත කරන අසුචි තියෙනවා ඒවා ලංකාවට ගෙනල්ලා භාවිතා කරනවා. එතකොට ලංකාවේ මිනිස්සුන්ට ඇත්තටම පරිසර පද්ධතිය කියන එක ලොකු නැහැ ඇත්තටම. ලොකු උඩ තැන තියෙන හුඟක් වෙලාවට මේ අර අභිමානය කියන තැන. හුඟක් වෙලාවට කඳු උඩ පන්සල් හදනවා ඊට පස්සේ මහා විශාල සිංහයෝ හදනවා. එතකොට ඒ වගේ අභිමානය සම්බන්ධ ප්‍රශ්නය අපි විසඳ ගන්න බැරි නම් අපිට ඔය ප්‍රශ්න වලට දිගටම මම කියන්නේ ලංකාවේ තියෙන හැම කන්දකම වුණත් පන්සල් හැදෙන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට පන්සල් හැදෙන්න ගද්දී ආයෙ වෙන වෙන ආගම කිව්වොත් හැදෙනවා. එකක් තමයි දැන් අර පැතුම් මතු කරා මේ කියන්නේ මම කැමති නැහැ එක පැත්තකින් මේ පරිසර දූෂණය කියන එක සම්බන්ධව අර ටොපිකෝලයක් දාන එක තැනට ලඝු කරන්න මම කැමති නැහැ. එකක් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ලෝකේ තියෙන මේ ලෝකෙ සිද්ධලා තියෙන පරිසර දූෂණයෙන් බහුතරයකට දායක වෙන්න ඕනේ මේ ඔබ මම වගේ සාමාන්‍ය පුරවැසියෝ නෙමෙයි. බහුජාතික සමාගම් 10ක් තමයි ප්‍රධාන වශයෙන්ම ලෝක පරිසර දූෂණයට දායක වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට ජාන විකෘති කරපු, ජාන වෙනස් කරපු ජීවීන් ඉන්නවනේ. ඒතකොට ඒ ජීවීන් පරිසරයට හඳුන්වලා දෙනවා විවිධ අරමුණු. ඒතකොට දැන් අපි සාමාන්‍ය බයොලොජි වලදී ඉගෙන ගන්න දේ තමයි ජානය සහ පරිසරය අතර සම්බන්ධයක් තියෙනවා. එතකොට අපි කරන වැඩේ තමයි එක පරිසර පද්ධතියක තියෙන ජානයක් වෙන් කරලා අරගෙන වෙන පරිසර පද්ධතියකට හඳුන්වලා දෙනවා. එතකොට ඒ ජානේ ඒ පරිසර පද්ධතියට අනුවර්තනය වීම ඇතුලේ මොන වගේ දේවල් වෙයිද කියන්න අපිට බෑ. එතකොට අපි අද කතා කරන්නේ කොරෝනා වෛරස් එක ඇති වෙන්න හේතුව තමයි ජානයක් පරිසර තමන් හිටපු පරිසර පද්ධතියෙන් අයින් කරලා වෙන පරිසර පද්ධතියකට හඳුන්වලා දෙනවා. එතකොට ඒ වගේ දේවල් මේ සාමාන්‍ය මිනිස්සුන්ට කරන්න බෑ. ඒ වගේ දෙයක් කරන්න පුළුවන් අර මහා මේ සල්ලි විශාල ප්‍රමාණයක් වියදම් කරන්න පුළුවන් බහුජාතික සමාගම් වලට විතරයි. අනිත් එක මම හිතනවා මේ හුඟක් වෙලාවට අපි වැරදියට තේරුම් ගත්ත එකක් තමයි මේ ඩාවින්ගේ පරිණාමවාදය තියෙනවානේ. මේක ඇතුළතදී කියන්නේ ජීවි විශේෂයක් රැකෙන්න ඕනේ නම් එයා කියන දේ තමයි මේ තරම් කරන්න ඕනේ අපි. ඒ කියන්නේ අපි ඒක තේරුම් ගත්ත දේ තමයි මම තව ජීවි විශේෂයක තරම් කරේ නැත්නම් මම විනාශ වෙනවා.
ඇත්තටම පරිසරය ගත්තාම එහෙම එකක් නෙමෙයි. දැන් උදාහරණයක් නිදුකුම්බ පැලේ ගන්නකො. නිදුකුම්බ පැලේ ඇතුළේ ඉන්නවා රයිසෝබියම් බැක්ටීරියාව. එයා මොකද කරන්නේ? නයිට්‍රජන් තිර කරලා දෙනවා නිදුකුම්බ පැලේට. ඊට පස්සේ එයා නිදුකුම්බ පැලේ කරන්නේ අරයට ඉන්න තැනක් හදලා දෙනවා. එතකොට අපි ඒ සහජීවනයේ කියන කෑල්ල තේරුම් අරගෙන නැහැ. අපි කරන්නේ වෙනත් ජීවි විශේෂයක තරම් කරනවා. මම කියන්නේ මේ මයින්ඩ් සෙට් එක අපි ඊගෝ කෑල්ල කඩාගන්නේ නැති වෙනකන් සහ අපිට බැරි වෙනකන් අර බහුජාතික සමාගම් කියන කෑල්ල වලට බලපෑම් කරන්න මම කියන්නේ මේ අපි කරන්නේ ඇත්තටම අපි අතින් දූෂණයක් වෙනවා. ඒ ලෝක පරිසර දූෂණය වැඩි ප්‍රමාණයකට දායක වෙන්න ඕනේ මේ සාමාන්‍ය මිනිස්සු නෙමෙයි. හොඳයි. ඒත් එක්කම තමයි දැන් මමට ඊටාම කෙටියෙන් උත්තරයක් ඕනේ මේ ප්‍රශ්නෙට. දැන් සංචාරක කර්මාන්තය නගා සිටුවනු වස් අපි සමහර වෙලාවල් වලට දකිනවා කඳු කරේ මේ මහනුවර ඒ ආශ්‍රිත ප්‍රදේශ කේන්ද්‍ර කරගෙන අපි හෝටල් කර්මාන්තයේදී වෙන්න පුළුවන් සංචාරක කර්මාන්තය ආකර්ෂණය කරගන්න අපි විවිධ ඉදිකිරීම් කරනවා. මේවට නිසි ප්‍රමිතියක් තියෙනවද? කවුද මේව ඇස්තමේන්තුගත කරන්නේ? අපි දකිනවා එකවර මේ විශාල හානි සිද්ධ වෙනවා ජීවිත ගණනාවකට වන්දි ගෙවන්න එතනින් එහාට ගිහිල්ලා මේ වන ජීවී නතර කරගත්ත මේ ජීවී පද්ධතියට විශාල හානි සිද්ධ වෙන විදිහට මේ දේවල් මේ පරිසර අමාත්‍යාංශයේ නිවැරදි වගකීමක් ඇතුව සිද්ධ වෙනවද නැත්නම් මේ දේවල් ඇස්තමේන්තුගත කරන්න ඒ නියාමනයන් තියෙන කා සතුවද මේ දේවල් නිවැරදිව සිද්ධ වෙනවද ඔබ දකින විදිහට? Actually අපි ඒක ගැන දැන් සාමාන්‍යයෙන් කන්ස්ට්‍රක්ෂන් එකක් කරද්දී ඒ ඉන්ජිනියරින් ඩිපාර්ට්මන්ට් එකක් තියෙනවා නිවාස හා ඉදිකිරීම් ඒ දෙපාර්තමේන්තුව යටතේ ඒ කට්ටිය ඇවිල්ලා ඒකේ බිල්ඩින් එකේ ස්ට්‍රක්චරල් ඉන්ටෙග්‍රිටි එක එහෙම නැත්නම් ඒ බිල්ඩින් එක කොච්චර කාලයක් කෙලින් තියනවද කියන එක බලනවා. හැබැයි ඒ අවට තියෙන පරිසරයට ඒක කොහොම එෆෙක්ට් වෙනවද කියලා බලන්නේ නැහැ. මම මේක සම්බන්ධව මට පෞද්ගලික අත්දැකීමක් තියෙනවා. මොකද අපේ ගෙදර ඉස්සරහත් බිල්ඩින් එකක් තියෙනවා. දැන් like ඒ වගේ කන්ස්ට්‍රක්ෂන් ඩිපාර්ට්මන්ට් එකකින් ඇවිල්ලා බිල්ඩින් එකේ ඉන්ටෙග්‍රිටි එක විතරයි බැලුවේ. ඒත් මේ අවට මේකෙන් කොහොම ඩිස්ටර්බන්ස් එකක් තියෙනවද මෙතන මේකෙන් අපට පරිසරයට මොකද වෙන්න පුළුවන් හානි ඒව බලන්නේ නැහැ. මොකද කලින් කිව්වා වගේ ඒව බලන්නේ වෙනම දෙපාර්තමේන්තුවක්. දැන් සමහරවිට අපි ලංකාව කන්සිඩර් කරොත් දැන් හිතන්න ගහක වඳුරෙක් ඉන්නවා කියලා. වඳුරයිති එක දෙපාර්තමේන්තුවකට ගහයිති තවත් දෙපාර්තමේන්තුවකට ඒ ගහ තියෙන ඉඩමයිති තවත් තුන්වෙනි දෙපාර්තමේන්තුවකට. So එහෙම ඒ කෝඩිනේෂන් එකක් නැහැ. දැන් කලින් අපි කන්සිඩර් කරොත් ආයෙත් අයංක මූලටම අපේ ආගියුමන්ට් එකේ වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුව දැන් මම දන්න තරමින් මුහුද අයිනේ වැටක් ගහනවා නම් තාප්පයක් ගහනවා නම් මොකක් හරි පොඩි හරි කන්ස්ට්‍රක්ෂන් එකක් කරනවා නම් ඒකට පුදුම කැපිල්ලක් දානවා ඒ වෙරළ සංරක්ෂණ අධිකාරිය. ඇයි ඒක තියෙන්නේ නිවාස හා සංවර්ධන අධිකාරිය යටතේ. හැබැයි අපි හිතන්නකෝ අපේ ජංගල් බීච් උණ වටුන ට්‍රින්කොමලි වගේ ෆේමස් බීච් එකකට ගියාම මේක කොච්චර ප්ලාස්ටික් බෝතල් අපිට හොයාගන්න පුළුවන්ද? අන්නේ කෝඩිනේෂන් එක නැහැ කියලා අපිට පේනවා. හැබැයි නිවාස හා ඉදිකිරීම් දෙපාර්තමේන්තුවේ කට්ටියගේ ජොබ් එක සුපිරියටව කරනවා. හොඳයි අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරේ පරිසරය සහ අපේ රට කියන මාතෘකාව. පරිසරය කොයිතරම්නම් සංවේදීද අපි ඒ පරිසරයට කොයිතරම්නම් සංවේදී යල්මක් දක්වනවද කියන එක මේ කතිකයින් 6 දෙනාත් එක්ක අපි කතා කරා. කාලයට හරස් වෙමින් මට සිද්ධ වෙනවා මේ කතිකයින් 6 දෙනාගේ අවසන් නිගමනයන් 6ත් එක්ක එකතු වෙන්න. පියුමිගෙන් පටන් අරගෙන. ලෝකේ පුරාම පරිසරය සංරක්ෂණය කරන්න පරිසරය රකින්න විවිධ සම්මුතීන් සමුළු හැම දෙයක්ම පැවැත්වෙනවා. ඒතකොට ලංකාවෙනුත් මේවට නියෝජිතයෝ යනවා. හැබැයි ඒවට ගිහිල්ලා ඒවෙන් එන එක එක සම්මුතීන් වලට අත්සන් තියලත් එනවා. හැබැයි ඒ දේවල් වල තියෙන්නේ මොනවාද? ලෝකයෙන් මිනිස්සු කතා කරන්නේ මොනවාද? පරිසරය රැකගන්න කරන්න ඕනි මොනවාද කියන දේවල් ගැන අපේ රටේ ජනතාව දැනුවත් නැහැ. අපේ මිනිස්සුන්ට අයිතියක් තියෙනවා සහ යුතුයකමක් තියෙනවා අපේ බදු මුදල් වලින් ගිහිල්ලා ෆ්ලයිට් එකේ එන්ජොයි කරලා ඒ රටවල් වලට ගිහිල්ලා ඇවිදලා shopping කරලා සම්මුතියට අස්සන් තියලා එන මිනිස්සු අස්සන් කරලා එන්නේ මොනවටද? ඔවුන් එකඟ වෙලා එන්නේ මොනවටද කියන කාරණා පිළිබඳව දැනගන්නට. ඒ නිසා අපේ රටේ වැඩිහිටි පරම්පරාව අපි පොඩ්ඩකට අතහරිමු. රටේ තරුණ පරම්පරාව විදිහට අපි මීට වඩා මේ ප්‍රශ්නය ගැන ගැඹුරින් හිතලා අපි මෙයට විසඳුම් හොයන්න කටයුතු කරමු. අපිට අපේ රටේ පරිසරය ආරක්ෂා කරන්න we have two ways. එක විදියක් තමයි හෙන දඩ නීති ගහනවා. ඒ වගේම ලොකු දඩ ගහනවා. එහෙම නැත්නම් අපි අපේ ආකල්ප වෙනස් කරගන්නවා. You decide which one you want. මම මේ සීතල ඊතල වැඩසටහන ඇතුලේ ගොඩාක් කතා කරද්දී මම බලාපොරොත්තු වෙච්ච දෙයක් තමයි අපිට කරන්න පුළුවන් ලොකුම දේ අපේ අසල්වැසියාව දැනුවත් කරන එක. අපේ රටේ මිනිස්සු බුද්ධිමත් වන තාක් අපිට ලේසි අපි අන්දන්න හදන අයව පාලනය කරන්න. අපි මෙච්චර කල් ඇඳුනානේ. තවත් ඇඳෙන්න නැතුව මේක තමයි හොඳම විදිය. ඊළඟ කෙනාවත් දැනුවත් කරන්න. පරිසරය ආරක්ෂා කරමු. පරිසරයට ආදරය කරන කළගුණදත් මිනිසෙක් වෙන්න. පරිසරය සුරකින්න.
පරිසරය කියන්නේ මිනිසා කියන්නේ පරිසරයේ කොටසක් විනා මිනිසා කියන්නේ පරිසරයේ පාලකයා නෙමෙයි. අපි ඒක තේරුම් නොගන්න තාක්කල් අපි පරිසරයේ යටින් අපිට පරිසරයේ බලපෑම් වලට යටත් වෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි පරිසරය රැකීම කියන සංකල්පය තව දුරටත් එක ආයතන කිහිපයකට ලඝු කරන්න පුළුවන් සංකල්පයක් නෙමෙයි මුළු මානව සමාජය පුරාම පැතිරෙන්න ඕන සංකල්පයක්. ඒ නිසා පරිසරය සුරැකීම කියන සංකල්පය අපි මීට වඩා පුළුල් ලෙස සමාජයත් එක්ක කතා කරන්න ඕනේ. අපි පරිසරයට මිහිකත කියලා කියන්නෙම ඒ කාන්තා ලාලිත්‍යයක් එසේත් නැතිනම් අම්මා වගේ නිසා. අපි අම්මට ආදරය කරන්නේ කොයි වගේද? මේ ලෝකේ ඉන්න මිහිකත දරුවෝ හැමෝම තමන්ගේ අම්මට ආදරය කරනවා වගේ පරිසරයට ආදරය කරොත් ඒ ආකල්පේ කලින් කිව්වා වගේ ඇටිටියුඩ් එක අපි ඩෙවලොප් කරොත් අනිවාර්යෙන්ම ලංකාවට ශ්‍රී ලංකාව සහ පරිසරය කියන මාතෘකාව යටතේ අපිට අනිවාර්යෙන්ම ශ්‍රී ලංකාවේ පරිසරය මීට වඩා සංරක්ෂණය කරන්න පුළුවන්. ඒ වගේම නොකියවු කාරණාවක් විදිහට නොකියවුණු කාරණාවක් ඉකෝ ටූරිසම් අපිට පුළුවන් පරිසරය සංරක්ෂණය කළා. මේ කතාව කියවුන්නේ නැති නිසා නිගමනයේ මම කියන්නේ පරිසර සංරක්ෂණය කළා හරි විදිහට තිරසර භාවිතය සස්ටේනබල් ඩෙවලොප්මන්ට් කතාවත් කාලයත් එක්ක අපිට කතා කරන්න බෑ. නමුත් පරිසරයේ තිරසව භාවිත කරන පරිසරයේ තිරසර භාවිතය sustainable development, if we can adopt sustainable development of those ecosystems into tourism, into the concept of ecotourism, we can have some sort of new dimensions in our country's development as well. අපි කතා කරනවා පරිසර උෂ්ණත්වය එන්න වැඩි වෙනවා. අපේ කාලගුණ විපර්යාසයන් සිද්ධ වෙනවා. අපිට කලට වැසි වැසෙන්නේ නැහැ. ඒ වගේම අපේ භෝග වගාව එන්න අඩු මට්ටමකටපත් වෙනවා. සත්තු එන්න මැරෙන මට්ටම වැඩි වෙනවා. මෙන්න මේ හේතු සියල්ලටම මූල බීජය කොහෙද කියලා හොයලා බැලුවොත් අපි අතින් වෙච්ච වැරදි නිසාවෙන් අපේ අතින් පරිසරයට වෙච්ච හානි නිසාවෙන් පරිසරය පෙරලා අපිට දුන්න ප්‍රතිවිපාක. අපි තවදුරටත් මේ විදිහටම අපේ ගති පැවතුම් සිරිත් පිරිත් ටික පවත්වාගෙන ගියොත් අවසාන වශයෙන් අපිට අපේ ජීවිත වලින් වන්දි ගෙවන මට්ටමට මේ අහිංසක සතා සිව්පාවන්ට තමන්ගේ ජීවිත වලින් වන්දි ගෙවන මට්ටමට මේ පරිසරය අපිට කළ ගුණ සලකාවි. අනේ නිසාවෙන් අමාත්‍යාංශවල නිලධාරීන් බලධාරීන් ඒ අමාත්‍යාංශයට මේ බෝලේ පාස් කරන්නේ නැතුව ඒ දෙපාර්තමේන්තුව අමාත්‍යාංශ ආයතන ටික නිවැරදි sannivedana ජාලයක් ගොඩනගාගෙන අවසාන වශයෙන් අපි අමාත්‍යවරුන් නිලධාරීන් බලධාරීන් අමාත්‍යාංශ දෙපාර්තමේන්තු මහ ජනතාව කියලා බෙදීම් ඇති කරගන්න නැතුව අපිට පුළුවන් නම් එකවන්ව මේ පරිසරය වෙනුවෙන් අපට ගත හැකි ඒ ක්‍රියාමාර්ගයන් ටික මේ සංරක්ෂණය වෙනුවෙන් සුරක්ෂිතභාවය වෙනුවෙන් ගන්නට අපි අද කතා කරපු මාතෘකාව පරිසරය සහ ශ්‍රී ලංකාව කියන මාතෘකාව නැවත වරක් සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්න පුළුවන් වෙයි. ඒත් මේ දුක්ඛදායී ඛේදවාචකය ගැන නෙවෙයි අපේ රටේ ලස්සන පරිසරය මේ ලෝකේ පරිසරයේ ලස්සන ගැන කතා කරන වැඩසටහනක් විදිහට. Like these 6 speakers talk about, it's all about the attitude and the environment. How you protect the environment or how you protect the nature is something that you should think about, because at the end of the day, like we've heard from our ancestors, our parents, our grandparents, whatever the people that we have associated in our past, what they always say is that make sure that you don't go against the nature. So let's make sure we don't go against the nature. Let's protect our environment. Let's protect the nature that we have around us. Otherwise there won't be humans or there won't be a world for us to live upon. With that, Charana TV Seethala Eethala, the episode of Environment and Sri Lanka is a wrap. We'll see you next week with another topic to share our thoughts as youngsters. Let's have a wonderful time next time. Till then, take a very good care of yourself. Have a nice day.